Welcome to EPL channel. Court order settlement. Court order එකක් උසාවි නියෝගයක් කාම settlement එකක් ගත්ත එකක්. මේක ඇත්තටම බෙදාගන්නේ මේක මම කරපු දෙයක් නෙමෙයි. මම කියන දේවල්ට වඩා වෙනස් දෙයක්. ඒක තමයි විවිධ කෙනෙක් ගිහිල්ලා ඒ දෙයට වඩා දෙයක් ලබා ගන්නවා. ඒ මූලික දැනුම අරගෙන ඒකෙන් ඉදිරියට යන. ඒක තමයි. එතකොට මේකේ settlements වලට යන විදි කිහිපයක් තියෙනවා. සමහරකට settlements යන්න බැරි වෙච්ච අවස්ථා තියෙනවා. ඒක තීරණය වෙන්නේ තමන් කොච්චර approach කරනවද, තමන් කොච්චර කතා කරනවද සහ එහා පැත්තෙන් ඒ කියන්නේ කොටුරික මේ දාලා තියෙන පැත්තෙන් ඔයාට දෙන response එක අනුව. right? හැබැයි හැම දෙයක්ම settlement එකට ඒගොල්ලෝ එන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය කරන නිසා. එතකොට පළවෙනි කාරණේ තමයි මේ සම්බන්ධ වෙන playlist එකක් තියෙනවා. playlist එකට මම දාන්නම්. ඒකත් බලන්න. මේක ගොඩක් වැදගත් වෙන නිසා මම කතා කරන්න හැදුවේ. options ගොඩාක් තියෙනවනේ. options ආයි නෑ. හිතන විදිහට options තියෙනවා. මොනවාද options? options තියෙනවා. මුලින්ම කතා කරද්දී මම මේ වීඩියෝ කරන්නේ ගොඩක් කටි කතා කරලා අහනවා. මම දැක පෝස්ට්ුත් තියෙනවා. කතා කරලා අහන. ඒතකොට මගේ knowledge එකයි මගේ තියෙන අත්දැකීම් සමග මට කතා කරපු කට්ටියගේ අත්දැකීමුත් ඔක්කොම එකට තමයි මේකේ දාලා තියෙන්නේ. ඉතින් ඒකෙන් ඔයාටත් ඇති වෙනම අත්දැකීමක්. අන්න ඒකත් ඔයාට හැකිනම් ඒකත් මේ මගේ channel එකේ මගේ මේ Facebook group එකේ විතර නෙමෙයි අනිත් ඒවාලත් බෙදා ගන්න. මොකද කොහොම හරි ලංකාවේ කෙනෙක්ට උදව්වක් තමයි අවශ්‍ය වෙන්නේ අපි කරන්න. ඒක තමයි කෙනෙක්ව ගොඩනගනවා කියන්නේ කෙනෙක්ව කරදරේ බේර ගන්නවා කියන්නේ. හරි. එතකොට options මොනවාද? options සාමාන්‍යයෙන් එන්නේ කතා කරලා කියනවා right. මෙන්න මේකේ ඔයා වැරදි කාර්යයක් කියලා තියෙනවා. අපි ඔයගොල්ලන්ට නඩු දානවා. මෙන්න මේක මෙහෙමයි කියන මුලින්ම වෙනවා. ඊට පස්සේ ඔයා ඕකේ එකට ඔබ්ලයිජ් කරලා ඔයා ඊමේල් එකක් දානවා. ඊමේල් අතරතුර රයිට් මෙහෙමයි කියලා. ඔන්න ඒගොල්ලෝ හැරෙන දපාලෙන් ගොඩාක් වෙලාවට ෆස්ට් මේ කන්ටැක්ට් එකේදී ඉක්මනට ඒගොල්ලෝ වෙනවා. රයිට් අපි අපේ කවස් මේ සේවාදායකට කතා කරා. මේක මෙහෙමයි. මෙන්න මේ ගාණ ගෙවිය යුතුයි. ඉතින් පටන් ගද්දී ඩොලර් 1,50,000යි 50 ඒ ඩොලර් 50,000යි 20,000යි 10,000යි වගේ එක එක ගණන් ඒගොල්ලෝ හිතන වෙනවා. ඒකවා තීරණය වෙන්නේ ඒගොල්ලන් කීර්ති නාමය එතකොට අපි කරලා තියෙන වයලේෂන් එක මේ හැම දෙයක් නිසාම තමයි ඒක තීරණය වෙන්නේ. right එතකොට අපි හැමෝම නොදැනුවත් කරන කට්ටිය කියලා හිතමුකෝ. හැබැයි දැනුවත් කරන ලොකු පිරිසක් ඉන්නවා. රෙප්ලිකා කියලා අමුවේ දාන. එහෙම කට්ටියකුත් ඉන්නවා. හරි. අපි ඔක්කොම හිතමු කොහොම ගියත් ශ්‍රී ලාංකිකයෝනේ ඒ කට්ටියත් හරි. එතකොට අපි ඔක්කොම ඒක නොදැනුවත් කරන එහෙනම් අපි අර පෝකර් ෆේස් වගේ තමයි අපි නොදැනුවත්ම කියනවා right. මෙහෙම දෙයක් වෙලා තියෙනවා මේ සම්බන්ධ මම වීඩියෝස් වල කියලා තියෙනවා. මෙහෙම දෙයක් වෙලා තියෙනවා මම දන්නේ නැහැ මෙහෙමයි මම සර්වයිව් වෙන්න විතරයි මේක කරන්නේ. මේ කොරෝනා දවස්වල තියෙනවා. ඔය වගේ ගහන්න තියෙන ඔක්කොම ටික ඒ වෙලාවේ කාඩ්ස් එක ගහන්න ඕන තුරුම්පු ටික. මොකද ඔයා මේකෙන් ගැලවෙන්න ඕන. හරි. එතකොට මේවල 100ට එකක් 100%කට අඩුවෙන් අවස්ථා තියෙනවා ඒගොල්ලෝ රයිට් ඔෆ් කරනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ මෙතනින් එහාට ඔයාට කන්ටැක්ට් කරන්නේ ඕකේ සෙටල්මන්ට් එකකුත් එක්ක එවන්නෙත් නැහැ මුකුත් නැහැ ඉවරයි. ෆිනිෂ්. ඒ කියන්නේ ඒ කේස් එක ඉවරයි. රයිට්. සමහරලාට ඒගොල්ලෝ ඇක්නොලෙජ් කළා කියන ඕකේ මෙහෙම දෙයක් වුණා මේ ඕකේ we are going to write it off කියලා එහෙම කියනවා. ඒ වගේ වට thank you කියලා ඊමේල් එකක් දාන්න. ඒව 100ට එක සහ ගොඩක් අඩුවෙන් වෙන්නේ මොකද ඒක ඩිපෙන්ඩ් මොකද ලොකු කම්පැනියක් නම් කවදාකවත් ඔයාගේ මේක රයිට් ඔෆ් කරන්න නැහැ. පොඩි කෙනෙක් නා. ඒ කියන්නේ අපි තුමු ආර්ට් එකක්, වෝල් ආර්ට් එකක් ඇදලා ඔන්න යාගේ මොකක් කරලා ඔන්න ඔය වගේ දෙයක් වෙන්න පුළුවන්. because එයා එක පුද්ගලෙක්. අර වගේ ලොකු නෙමෙයි. ලොකු කම්පැනි එක ලොකු බ්‍රෑන්ඩ් එකක් තියෙනවා නම් ලොකු බ්‍රෑන්ඩ් එක කියන්නේ ලංකාවේ බ්‍රෑන්ඩ් එකක් සහ පිටරට දින බ්‍රෑන්ඩ් එක සංසන්දනය කරද්දී අපි දන්නවා පැති කිහිපයක් බලන්න ඕනද කියලා. ලොකු දේවල් තියෙනවනේ. හරි. එතකොට අපේ ලංකාවේ තියෙන ලොකු බ්‍රෑන්ඩ් එකක් එහි තියෙන සාමාන්‍ය බ්‍රෑන්ඩ් එක ඒ කියන්නේ වටිනාකම වෙන්න පුළුවන්. අනිවාර්යෙන් විය හැකියි. එතකොට අපි ෆයිට් කරන්නේ මේ වගේ එකක් එක්ක. අන්න ඒක තියන්න ෆයිට් කරනවා කියන අපි මේකෙන් ගැලවෙන්න කරන ෆයිට් එක. රයිට්. හරි. එතකොට කොහොම හරි ගොඩාක් අවස්ථාවල මැජොරිටි 75ට 80ට කාලේ මේ අතරතුර ඒගොල්ලෝ එවනවා සෙටල්මන්ට් එක. සෙටල්මන්ට් එකට මෙන්න මේ ගාණ ගෙවන්න කියලා. එතකොට අපි හිතමු ඩොලර් 20000 කියලා 20000 එකදී ඔයා අර keep on repeating that what you are doing. ඔයා කියන දේ ඒක රිපීට් කරම යවන්න. මෙහෙමයි කියලා. එතකොට ඒකෙදි ඒගොල්ලෝ if you willing to settle it ඔයා ඒකේ ඔයාගේ price එක mention කරන්න. first එකේ නෙමෙයි. දෙක තුනක් යනකොට ඒගොල්ලෝ 20000 කියනකොට ඒවා කියන රයිට් මෙච්චර ගන්න කියවන අපහසුයි මෙම එතකොට ඒගොල්ලෝ ඒක අඩු කරලා එවයි ඒගොල්ලෝ 20000 එක වැඩි කරලා අඩු කරන්නේ 18000 එකකට එතකොට ඔයා කියන්න රයිට් මට කරන්න පුළුවන් උපරිම දේ මෙච්චරයි I can pay $1000
ඒ කියන්නේ කොච්චර account එක ඔයාට ඕනද කොච්චර account එකෙන් ඔයා හම්බ කරගෙන සීනවද කොච්චර volume එකක් ඔයාට එනවද කියන එක මත තීරණය කරන්න. මේ ඩොලර් 10ක් 15ක් කෙන කෙනෙක් ඩොලර් 1000ක් ගෙවන්න යන්න එපා. right මේ අර විදිහට කියන්නේ ඔයාට වටිනාකමක් තියෙන නිසා ඔයාට account එක ගන්න යන්නේ මූලික ඒකනේ. හරි. එතකොට ඒ account එක ගන්නකොට right $1000 දෙන්න බැරි කට්ටියක් ඉන්නවා. one time payment එකක් විදිහට. මෙන්න මේක තමයි installments වල එන්නේ. මේක මම try කරලා නැහැ ඇත්තටම. මම try කරලා කියන මම මේ මුහුණ දීලත් නැහැ. මේක ලංකාවේ සහෝදරයෙක් කරපු එකක්. ලංකාවේ සහෝදරයෙක් මොනේ මම තව කට්ටිය කරලා ඇති මට කිව්ව නිසා මම දන්න අනිත් කට්ටිය කරලා ඇති. එයා $1000 50 installments වලට ඉල්ලගෙන. sorry. පොඩි කැන්සර් ගියා. $50 වලට ඉල්ලගෙන ඒ කියන්නේ monthly $50. right ඒ කියන්නේ මාස 20ක් යනකම් එයා $50 ගන්න කිවනවා. ඒකට ඇග්‍රී වෙලා තියෙනවා. ඒකේ first installment එකේ පස්සෙත් ඒගොල්ලෝ මේක මේ එයාගේ account එක reset කරලා කියලා තියෙනවා. ඉතින් ඒක කොච්චර දුරට වෙනවද කියන එක මම දන්නේ නැහැ. මම මුහුණ දෙලා නැති නිසා. හැබැයි මේක අපිට queue එකක් අපිට open වෙන්න මොනවා හරි දෙයක් වෙලා දැන් මම queue එක අපි ඔක්කොම නොදැනුවත් කරන ප්‍රජාවක් ඉදිරියේ හිතුවොත් අපි නොදැනුවත් කරලා මේ වගේ දෙයකින් back step එකක් තියන්නේ නැතුව yes you can survive from this right නිකන් කෝටෝඩ එකවට පස්සේ අතහැරලා දානට වඩා you can fight for it you can කතා කරලා මේව කරන්න පුළුවන් මොකද in future if you going to USA මේ වගේ දෙයක් එක්ක යනකොට අනිවාර්යයෙන් මේක ගෙවන්න වෙනවනේ මොනවා හරිම දෙයක් වුණොත් ඉතින් ඒක නිසා ඒක set off කරගන්න you can just මේක කතා කරන්න පුළුවන්. එතකොට ගොඩක් කට්ටිය මම මුහුණ දීලා තියෙනවා මෙහෙමයි කියලා මාව contact කරගෙන මෙහෙමයි කියලා ගන්න නෑ ඕන කෙනෙක්ට කරන්න පුළුවන් ඒක හරි professional විදිහට කතා කරන එක තමයි කරන්න තියෙන්නේ. බැහැ කියලා දෙයක් නෑ කිසිම කෙනෙක්ට. මම මුහුණ දීපු නිසා තමයි මම ඒ අත්දැකීම දන්නේ. නැතුව මම මේවා බලවත් කිසි දෙයක් නෑනේ මම සාමාන්‍ය ඔයගොල්ලෝ වගේම. එතකොට මේ option එකට ගියේ ඒ සහෝදරයාත් එයත් අලුතෙන් දෙයක්. එයත් අලුත් මේක ගත්ත එක්කෙනෙක්. ඉතින් එයාගෙන් තමයි මමත් දැනගන්නේ. ඉතින් ඒ වගේ තමයි අපි හැමෝම මේකෙදි community එකක් විදිහට හරි දේ share කරගන්න ඕන. අපි හැමෝටම ගොඩක් අත්වලක්නේ. ගොඩක් පහසු දෙයක්. ඉතින් මම මේක hub එකක් විදිහට තියාගෙන ඊපැල්ලකින් මේව share කරන්න එකයි. You can get the good, you can get the bad things also. මේකේ දෙපැත්තම ඔයාලට බලා ගන්න පුළුවන් හැම වීඩියෝ එකම. ඉතින් මේක හොඳ දෙයක්. මේකෙන් වෙලා තියෙන දේ output එක very good. ඉතින් ඉස්සරහට කවුරු එනවනම් බය කියන එක සැක සංකාව පොඩ්ඩක් දුරු කරගෙන පොඩ්ඩක් කතා කරලා මේ වගේ දෙයට යන්න පුළුවන්. ඒක it all depends how much is the bigger is the company. company කොච්චර ලොකුද ඒගොල්ලන්ගේ brand name එක අතරතුර තමයි. දැන් ඔයා Nike වගේ Adidas වගේ එකට ගිහලා කතා කරලා යන්න එපා මෙහෙමයි කියලා. they gonna sue you. ඔයාට කතා කරන්නෙකුත් නැ කිසි දෙයක්ම නැහැ. ඉතින් ඒකෙදි අර තමන් තීරණය කරන්න common sense කියන්නේ ඒකට තීරණය කරන්න කොච්චර ඉදිරියට යනවද කියලා. anyone can crack. කවුන කෙනෙකුට crack කරන්න පුළුවන්. ඒකයි මෙච්චර මෙලම කිව්වේ. if you have the professionalism ඊට අමතරව ඔයා කොච්චර දුරකට ඊගොල්ලන්ට value එකක් දෙනවද? ඔයා ඒකේ depend වෙනවද? ඒකේ ඔයා ගැලවෙන්නේ. ඒ කියන්නේ කොච්චර දුරකට කතා කරනවද? so හරියට ලියලා හරි professionalism කරගන්න professional විදිහට මේක ලියන්න පුළුවන් නම් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. Installments is the key. Installments is the $1 million word. Installments විදියට ගෙවන්න පුළුවන් කියන එක තමයි $1 million word එක. ඒ වචනේ ඉතින් ඒ වචනේ අපි දන්නවා installments කිව්වමත් දැන් ඇඟට පතර දැනෙන්නේ නැහැ. ගෙවිලා යනවා. TV එකක් ගන්න ගියත් කාඩ් එකේ installment ගත්තොත් one time payment එකක් යපුනට monthly payment එක කියන්නේ very low ගාණක්. තේරෙන්නේ නැහැ. ඔහේ ගෙවිලා යනවා. ලක්ෂ ගාණක TV එකක් ගත්තත් එහෙම TV එක අමතක කරන වෙන ඕනයක් ගත්තත් එහෙම ගෙවිලා යනවා. ඇඟට පතර දැනෙන්නේ නැහැ. ඉතින් අන්න ඒ වගේ තමයි. ඉතින් මේකත් එහෙම ඇඟට පතර දැනෙන්නේ නැහැ. කරගෙන යන්නත් පුළුවන්. හරියාකාර approach එක. ඒකයි මම පොඩ්ඩක් එක පැහැදිලි කරේ කලින්ම approach එක හරියට තියෙන්න ඕන. නිකම් මේ hi bye tata see you අනේ dear අන්න ඒ වගේ email නම් ගහන්න යන්න එපා. යවන්නත් යන්න එපා අනේ dear okay dear අපි කියන්නේ එහෙමනේ. ඒ සම්බන්ධ වෙන වීඩියෝකුත් තියෙනවා. මේකත් බලන්න. මේ එහෙම කතා කරන්න එපා. ප්‍රොෆෙෂනල් විදියට කතා කරන්න. ඒ කම්පැනි තුත් ලෝයර් කෙනෙක්ව හයර් කරලා කතා කරන්නේ ඒක හරි විදියට යන්න ඕන නිසා. so we couldn't hire a lawyer for this kind of issue. so you just speak on behalf of them. මේගොල්ලෝ විදියට කතා කරන්න හරියාකාරව. එතකොට කිසිම ගැටලුවක් නැතුව වැඩේ කරගෙන යන්න හැකියාව ලැබෙයි. ඒ වගේ දේවල් වල මුහුණ දෙන කට්ටියට මේක බලනවා නම් ඒවා ලියාගෙන හරියාකාර කරන්න පුළුවන් වෙන්න කියලා හිතසිතෙන්ම ප්‍රාර්ථනා කරනවා. so the magic word installments.
right, learn from everyone. හැම කෙනෙක්ම ඉගෙන ගන්න. ඉතින් ඒ සහෝදරයට ස්තුතිවන්ත වෙනවා. කවුරු හරි කෙනෙක් මේ වගේ දෙයක් ලංකාවෙත් කරනවා නම් කරලාගෙන තියෙනවා නම් ඒ කට්ටියටත් ස්තුතියි. ඒ වගේ දෙයක් කරගත්තට ඒ වගේම සූපදනවා හැම කෙනෙක්ටම මේක කරගන්න පුළුවන් කියන අර බයසක කියන එක පොඩ්ඩක් අඩු කරගෙන පොඩ්ඩක් approach කරගන්න පුළුවන් නම් ලොකු දෙයක් කරගන්න හැකියාව ලැබේ. Right, good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ bell hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරන්න අපිට ජය ජය. And all the very best. Bring more Sri Lanka. Happy selling.